සුබ දසකයෝ ඔයගොල්ලෝ හැමෝටම. ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්න දන්නේ ශ්‍රී ලංකන් ස්ටයිල් සොසේජ් පීට්ස් එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම පීට්ස් එක හදාන්න ලෑස්ති කරන් තියෙනවා. පාම්පිටි ග්‍රෑම් 500, වතුර අවශ්‍ය වෙනවා මිලිලීටර් 225ක් විතර අවශ්‍ය වෙනවා. මාගරින් අවශ්‍ය වෙනවා, මාගරින් හෝ බටර් අවශ්‍ය වෙනවා ග්‍රෑම් 50ක්. බිත්තර එකක්. ඊස්ට් ග්‍රෑම් අරන් තියෙනවා ග්‍රෑම් 12ක් විතර. ඊට අමතරව අවශ්‍ය වෙන බේකින් පවුඩර් තේහඳි භාගයක්. ඊට අමතරව බේකින් සෝඩා අවශ්‍ය වෙනවා තේහඳි කාලක් විතර පොඩි ප්‍රමාණයක්. ඒත් එක්කම අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු. ඊට අමතරව මම මේ පීට්සා ෆිලින් එකට අපලා ඇස්ති කරගෙන තියෙනවා. පොඩි කෑලි වල කපාගත්තු මොසරෙල්ලා චීස් ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. ඊට අමතරව මෙන්න මේ විදිහට රට ලුණු මෙන්න මේ විදිහට කෑලි කපාගෙන තියෙනවා. මාළු මිරිස් පොඩ්ඩක් කෑලි කපාගෙන තියෙනවා. ඔලිව් තෙල් අවශ්‍ය ප්‍රමාණයට. සොසේජස් මෙන්න මේ වගේ කෑලි වල කපාගෙන තිනවා. කෑලි මිරිස් ටික. ඒත් එක්කම මම ටොමැටෝ පියුරි මේසෙන් 3-4ක් විතර අරන් තිනවා. මෙන්න මේ දේවල් ටික තමයි ඕන වෙන්නේ. ඒකට අපි බලමු කොහොමද මේ පීට්සා ඩෝ එක හදාගන්න කියලා. අද මම මේ පීට්සා ඩෝ එක හදාගන්න මම මැෂින් එක ලෑස්ති කරගෙන තියෙන්නේ. ඕගොල්ලන්ට මැෂින් එක නැත්නම් මේක අතින් විනාඩි 10ක් 15ක් විතර අනලා මේ පීට්සා ඩෝ එක හදාගන්න පුළුවන්. අපි නම් බලමු කොහොමද මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඇඩ් කරගෙන දැන් මේ ඩෝ එක නීට් කරගන්න කියලා. මුලින්ම අපි මේ විදිහට මික්සර් එක ලෑස්ති කරගන්න. ඒකට මම දා ගන්නවා. මෙන්න මේ විදිහට පිටි ටික සේරම. ඊට පස්සේ මුලින්ම මේකට දා ගන්න ඕනේ ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. මේකට මම දා ගන්නවා ඊස්ට්, බේකින් සෝඩා, බේකින් පවුඩර්, ඒත් එක්කම මේ විදිහට ලුණු දාගෙන දැන් මම ඉස්සෙල්ලා මේ ඩ්‍රයි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික විනාඩියක් විතර මේ ලෝ එකේ මේක මික්ස් කරගන්න ඕනේ. මේ විදිහට විනාඩියක් විතර මික්ස් කරගත්ත පස්සේ ඊට සමයකට දා ගන්නවා බිත්තර එක. බිත්තරෙත් දාගෙන දැන් මේක තව විනාඩියක් විතර පොඩ්ඩක් මික්ස් කරගන්න ඕනේ. දැන් විනාඩියක් විතර මික්ස් කරගත්තට පස්සේ දැන් ඊට පස්සේ මම මේකට දා ගන්නවා වතුර මිලිලීටර් 225. දාගෙන දැන් මේක විනාඩි 2ක් විතර හොඳට මික්ස් කරගන්න ඕනේ. මේ විදිහට මික්ස් කරගෙන යනකොට වතුර ගතිය මදි වගේ නම් තව වතුර මිලිලීටර් 25-30ක් විතර මේ විදිහට ඇඩ් කරගන්න ඕනේ. මෙන්න මේ ගන්න මික්ස් වුණාට පස්සේ දැන් මම ඊට පස්සේ මේ මාගරින් ටික ඇඩ් කරගන්නවා. මම මාගරින් ග්‍රෑම් 50ක් ඇඩ් කරගත්තා. ඇඩ් කරගෙන දැන් මේක මෙන්න මේ විදිහට ලෝ ස්පීඩ් එකේ මේක විනාඩි 10ක් විතර හොඳට නීට් කරගන්න ඕනේ. විනාඩි 10ක් විතර මෙන්න මේ විදිහට නීට් කරගත්තට පස්සේ දැන් අවශ්‍ය කරන නීට්ලා තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද ඩෝ එකේ ඊටු ටික හදාගන්න කියලා. මෙන්න මේ විදිහට විනාඩි 2ක් විතර අතින් පොඩ්ඩක් නීට් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට හදාගත්තට පස්සේ ඊට පස්සේ තෙත රෙදි කෑල්ලකින් මෙන්න මෙහෙම ඩෝ එක වහලා මේ ඩෝ එක පැය එකමාරක් විතර පිපෙන්න තියාගන්න ඕනේ. පැය එකමාරකට පස්සේ මෙන්න මේ විදිහට පීට්සා ඩෝ එක හොඳට පිපිලා ඉන්නේ. අපි දැන් මේක සමාන කොටස් වලට බෙදා ගන්න ඕනේ.
සම්පූර්ණ ඩෝ වේට් එක නම් පීස එක මේ පීස ඩෝ එකේ ග්‍රෑම් 750ක් විතරනවා. ඒකින්ද මම ග්‍රෑම් 150 ගානේ සමාන කොටස් පහකට කඩා ගන්නවා. මේ පීස ඩෝ එක කඩා ගන්න ඉස්සෙල්ලා අපි දැන් මේ පීස ඩෝ එක පංච් ඩවුන් කරගෙන ග්‍රෑම් 150ක් වගේ වැටෙන්න දාගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක ෂේප් කරගෙන මෙන්න මෙහෙම තියාගන්න ඕනේ. දැන් මේක අපි අහපව පාරක් මෙන්න මේ විදිහට තෙත රෙදි කැලෙන් වහගෙන මේක විනාඩි 20ක් විතර ආපහු පිපෙන්න තියාගන්න ඕනේ. පේනවා ආපහු මේ පිට්සා ඩෝ ටික හොඳට පිපිලා තියෙනවා. දැන් මුලින්ම අපි මේ පිට්සා එක හදාගන්න ඉස්සෙල්ලා මේ ට්‍රේ එකකට මෙන්න මේ විදිහට මාගරිටියක් හරි පොල් තෙල් නම් ගන්න එපා. ඔලිව් ඔයිල් හරි වෙජිටබල් ඔයිල් හරි මෙන්න මේ විදිහට හොඳට ස්ප්‍රෙඩ් කරගන්න ඕන. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අත් දෙකත් පොඩ්ඩක් මෙහෙම මාගරිටියක් ගාගෙන ඊට පස්සේ මෙන්න මෙහෙම අරගෙන ඩෝ එක මේක පොඩ්ඩක් මෙන්න මෙහෙම දිග අරගෙන ඊට පස්සේ අපි මේක දාගන්න ඕනේ යට පැත්ත උඩට එන විදිහ මෙන්න මේ විදිහට දාගෙන දැන් මේක හොඳට මෙන්න මේ විදිහට වටේට එන විදිහට මේක දිග අරගන්න ඕනේ. මම අද හදන්නේ ටින් ක්‍රස්ට් එකක්. ඒකින්ද හොඳ තුනී පිට්සා එකක් තමයි එන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඩෝ එක හොඳට අනුනහම මෙන්න මේ විදිහට හොඳ ස්මූත් එකට පීසා ඩෝ එක දිග අරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මේව දිග අරගත්තට පස්සේ දැන් මම මේ ගෑරුප්පු මෙන්න මේ විදිහට පොඩ්ඩක් සිදුරු කොට ගන්නවා. මම මුලින්ම කරන්නේ ටොමැටෝ පියුරි එකකින් ගොඩක් දාන්නේ. මෙන්න මේ විදිහට මේක වටේට පොඩ්ඩක් ස්ප්‍රෙඩ් කරගන්නවා. මම ගොඩක් දාන්න නැත්නම් මොකද ලංකාවේ පිට්සා වල පොඩ්ඩක් මේ ඩ්‍රයි ගතියට තමයි කන්නේ. ඒකින්ද මෙන්න මේ විදිහට පොඩ්ඩක් ස්ප්‍රෙඩ් කරගන්නවා. ඊට පස්සේ මම මේකට දාගන්නවා මෙන්න මේ විදිහට. මම සාමාන්‍යයෙන් චීස් ක්‍රෑම් 100ක් වගේ හිටින්න ඕනේ. මේකට දාගන්නවා. දාගත්තා පස්සේ දැන් ඊට පස්සේ මම මේක මෙන්න මේ විදිහට සොසේජස් ටික මෙන්න මෙහෙම වටේට ලස්සනට තියාගන්නවා. එහෙම තියාගත්ත පස්සේ දැන් ඊට පස්සේ මම මේකට ලුණු කෑලි මේ රට ලුණු කෑලි මෙන්න මේ විදිහට තනින් තනින් ලස්සනට වටේ ඩිසයින් එකක් වගේ හිටින්න මෙන්න මෙහෙම දාගන්නවා.
ඒ විදිහට දාගත්තට පස්සේ දැන් ඊළඟට මේකටම මාළු මිරිස් කරල් ටික මාළු මිරිස් කෑලි ටික මෙන්න මේ විදිහට තනින් දාගන්නවා. ලස්සනට හිටින්න. දැන් සියරම දාගෙන තියෙන්නේ. දැන් ඒකට මම මෙන්න මේ විදිහට කෑලි මිරිස් ටික උඩින් දාගන්න පොඩ්ඩක් ස්පයිසි කතේට එන්න. දාගෙන දැන් මේ ගොඩේ මෙහෙම ලුණු කුඩු දාගෙන ඔලිව් තෙල් ටික මෙන්න මේ විදිහට දාගන්නවා. ඕගොල්ලන්ට කැමති නම් ඔරිගනෝ ටිකක් ඇඩ් කරගන්න. මම මේ පීට්සා එකට ඇඩ් කරගන්නේ නැහැ. මෙන්න මේ විදිහට টොපින් එක දාගත්තට පස්සේ දැන් මේ පීට්සා එක සෙල්සියස් අංශක 200 උෂ්ණත්වයෙන් කලින් ප්‍රීහීට් කරගත්තු oven එකක විනාඩි 10ක් විතර විනාඩි 10ක් 15ක් විතර මේක බේක් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි බේක් කරගත්තට පස්සේ අපේ සොසේජ් පීට්සා එක පේන්නේ. ඉතින් ඕගොල්ලොත් මෙන්න මේ විදිහට සොසේජ් පීට්සා එකක් හදලා try කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.